ජීවිතය සැනසෙන්න, සැනසීම හොයාගෙන යන තැනින්ම සැනසීම නැති වෙන මිනිස්සු අපි. ලැබිච්ච ජීවිතය දරාගෙන සංසාරෙටම සැනසෙන්න, නැති වෙච්ච සැනසීම හොයාගෙන සංසාරේ පුරාවට පියමං කරන මිනිස්සු අපි. යෝ සම්බන්ධයක් තිබිලා වෙන් වෙනවට වඩා වේදනාවක්. අයිතියක් නෑ කියලා දැන දැනත් බලාපොරොත්තු තියාගෙන තනියම ආදරය කරන එක. යෝ අයිති කරගන්න බැරි, වෙන කෙනෙකුගේ වෙනවටත් කැමති නැති හරි අපූරු කෙනෙක් අපි හැමෝගෙම ජීවිතවල ඉන්නවා. යෝ අමාරුම දෙයක් තමයි අපි ආදරය කරන කෙනාට අපිව කිසිම ගානක් නෑ කියලා දැනුනාම දැනෙන ඒ හැඟීම දරා ගනින එක. යෝ මනුස්සෙක් ඕනවට වඩා ඇබ්බැහි වෙන්න යන්න එපා. දවසක මහ රෑ නින්දක් නැතුව කල්පනා කර කර විඳවන්න වෙයි. යෝ අද මාව තේරුම් ගන්න කෙනෙක් නැති වුණාට හෙට මගේ වටිනාකම ලෝකෙම තේරුම් ගනී. කාලය නරකයි කියලා හිතන්න එපා. කාලය තමයි මාව ශක්තිමත් කරන්නේ. ඔව්. කවදාවත් මනුස්සෙක්ගේ ජීවිතයක් එක්ක සෙල්ලම් කරන්න එපා. මොකද හැම මනුස්සෙක්ටම දරා ගන්න පුළුවන් සීමාවක් තියෙනවා. යෝ මතක් වෙන හැම වෙලාවකම ඇස්වල කඳුළු පිරෙනවා. මං ඔයාට වරදක් කියන්නේ නෑ, ඒත් මං අමතක කරන්න ලෝකෙ එකම මනුස්සයා ඔයා. ඔහ. මගේ කියලා හිතන් ඉන්න මනුස්සයෙක්.